Lesson 22 WH questions. ඉංග්‍රීසි භාෂාවේ ප්‍රශ්න හදන ස්වරූපයක් විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන්. මේක ඔබට බෙහෙවින්ම වැදගත් වන පාඩමක්. ඒ හින්දා බොහොම අවධානයෙන් මේ පාඩම අහගෙන ඉන්න. ඒ වගේම කලින් පාඩම් වල වගේම මේකෙත් මේ කියලා දෙන දේවල් ලියාගෙන පුහුණු වෙන්න. අපි මුලින්ම බලමු WH questions කියන්නේ මොනවද? එහෙම නැත්නම් මේ WH question words කියන්නේ මොනවද? දැන් අපිට ඔබේ 6 වසරේ අච්චු පොත ගත්තම ඒකේ හැම පාඩමකම reading comprehension තියෙනවා. ඒ කියන්නේ යම්කිසි ඡේදයක් හෝ poem එකක් දීලා ඒකෙන් ප්‍රශ්න අහලා තියෙනවා. ඒතර මේ අහන ප්‍රශ්නවල ඔබට දකින්න පුළුවන් හැම ප්‍රශ්නයක්ම වගේ what, when, why, where, how කියන වචන වලින් තමයි පටන් ගන්නෙ. එතකොට මේ what, when, where, why, how, who කියන මේ වචන වලට තමයි අපි WH question words කියලා කියන්නේ. මේවට WH questions කියන්නේ මේ හැම වචනයකම W අකුරයි H අකුරයි තියෙන නිසා. එතකොට මේ WH question words වල අර්ථය දැන ගැනීම වැදගත් වෙනවා ඔබට reading comprehension වලදී හරි උත්තරේ හොයාගන්න. දැන් ඔබ what කියන එකේ අර්ථය දන්නේ නැත්නම් ඔබට what කියන එකෙන් අහන්නේ මොකක්ද කියලා තේරුම් ගන්න බෑනේ. එතකොට මේක මුළු අච්චු පොතේ තියෙන සියලුම reading comprehension වලට වැදගත් වෙන පාඩමක්. දැන් අපි එකින් එක මේ වචනවල අර්ථය හොයාගමු. දැන් මුලින්ම අපිට අහුවෙනවා what කියන එක. what කියලා අපි අහනවා මොකද්ද කියලා. දැන් මොකද්ද කියලා අපි අහන්නේ යම්කිසි දෙයක් පිළිබඳව. දැන් බලන්න what's your name? ඔයාගේ නම මොකද්ද? what's your school? ඔයාගේ පාසල මොකද්ද? what's your grade? ඔයාගේ පන්තිය මොකද්ද? එතකොට මොකද්ද කුමක්ද කියලා යමක් ගැන තොරතුරු විමසන්න තමයි what කියන එක අපි පාවිච්චි කරන්නේ. ඊළඟට බලමු who කියන එක. who කියන එකෙන් අපි පුද්ගලයෙක් ගැන තමයි අහන්නේ. who is your father? ඔයාගේ තාත්තා කවුද? who is your class teacher? ඔයාගේ පන්ති භාර ගුරුතුමිය කවුද? who is your best friend? ඔයාගේ හොඳම යාළුවා කවුද? එතකොට කවුද කියන එක තමයි මේ who කියන එකෙන් අහන්නේ. ඊළඟට බලන්න where. where do you live? ඔයා කොහෙද ඉන්නේ? where is your school? ඔයාගේ පාසල කොහෙද තියෙන්නේ? where does your father work? ඔයාගේ තාත්තා කොහෙද වැඩ කරන්නේ? එතකොට ස්ථානයක් පිළිබඳව තමයි මේ අහන්නේ. where do you live කිව්වම ඔයා ඉන්න තැනනේ ස්ථානේනේ අහන්නේ. ඒතර where කියන එකෙන් අහන්නේ ස්ථානයක් ගැන. ඊළඟට බලන්න when. when is your birthday? ඊට පස්සේ when is that party? when is your term test? ඒ කියන්නේ පාටි එක කවද්ද? term test එක කවද්ද? බර්ත්ඩේ එක කවද්ද කියලා තමයි මේ අහන්නේ. එතකොට යම් කිසි දිනයක් හෝ වෙලාවක් ගැන අහන්න තමයි මේ when එක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ කවදාද කීයටද කියන අදහස. එතකොට දැන් what කියලා අහනවා මොකද්ද මොනවද කියලා, who කියලා අහනවා කවුද කියලා, where කියලා අහනවා කොහේද කියලා, when කියලා අහනවා කීයටද එහෙම නැත්නම් කවදාද කියලා. ඔන්න දැන් අපි වචන හතරක අර්ථය තේරුම් අරන් තියෙන්නේ. දැන් අපි මීළඟ වචන ටික බලමු. which. which is your pencil? ඔයාගේ පැන්සල කොයි එකද? which is your pen? ඔයාගේ පෑන කොයි එකද? which is your book? ඔයාගේ පොත කොයි එකද? එතකොට ගොඩකින් එකක් ගැන අහනවා. අපි හිතමු පොත් 5ක් 6ක් තියෙනවා. එතකොට කෙනෙක්ගෙන් අහනවා ඔයාගේ පොත කොයි එකද? මේ අතරින් කෝකද ඔයාගේ? එතකොට අපි අහනවා which is your book? ඒ කියන්නේ පොත් ගොඩක් අතරින් එකක් ගැන අහනවා. ඒ කියන්නේ කොයි සහ මොන කොයි එකද මොන එකද? අනේ අදහස තමයි මේ which කියන එකේ තියෙන්නේ. ඊළාට why. why are you crying? why are you late? ඒ කියන්නේ why are you crying කියනවා ඇයි ඔයා අඬන්නේ? why are you late? ඇයි ඔයා පරක්කු? එතකොට මේකෙන් අපි අහන්නේ ඇයි කියලා. ඒ කියන්නේ යමක හේතුවක් ගැන. දැන් why are you crying? ඇයි ඔයා අඬන්නේ? එතකොට අඬන හේතුව ගැන තමයි අහන්නේ. එතකොට විශේෂයෙන්ම මේ why කියන එක දාලා ප්‍රශ්නයක් ඇහුවම හැමතිස්සෙම උත්තරේ පටන් ගන්නකොට මුලට because කියන වචනේ දාන්න ඕනේ. ඒකේ අදහස නිසා කියන එක. එතකොට දැන් හිතන්නකෝ why are you crying? because I lost my book. මගේ පොත නැති වෙච්ච නිසා. අනේ අදහස තමයි මේ because එකේ තියෙන්නේ. because I lost my book. මගේ පොත නැති වෙච්ච නිසා තමයි අඬන්නේ. එතකොට මේ why එකේදී උත්තර දෙන විදියත් මතක තියාගන්න. why එකෙන් අහන්නේ ඇයි කියලා. ඊළඟට බලන්න how. how are you? ඔයාට කොහොමද? how do you do? ඔයාට කොහොමද?
ඊළඟට how much is this මේක කීයද? මිල ගාණක් අපි යමක මිල කීයද කියලා අහනවා. එතකොට මේ how එකෙන් අහනවා අපි කොහොමද කියලා අහනවා. ඒ වගේම how much දාලා අපිට මුදලක් ගැන අහන්න පුළුවන්. how many students කියලා ඇහුවොත් ළමයි කී දෙනෙක්ද? එතකොට ගාණක් අහන්න පුළුවන්. එතකොට මේ how කියන එකෙන් කොහොමද කියලා තමයි අහන්නේ. එතකොට which එකෙන් කොයි එකද මොන එකද y එකෙන් ඇයි කියලා ඇහුවා how කියන එකෙන් කොහොමද කියලා අහනවා. ඊට අමතරව whose කියලා තියෙනවා. whose කියන එකෙන් අපි අහනවා කාගේද කියලා. whose book is this මේ පොත කාගේද? එතකොට whose pen is this මේ පෑන කාගේද? එතකොට මේකත් ඔබේ පෙළ පොතේ ඔබට නැති වුණාට මේකත් WH question word එකක්ම තමයි. එතකොට ඔබට මේ සමග ලේඛනයක් දීලා තිනවා. ඒකේ උදාහරණ විශාල ප්‍රමාණයක් තියෙනවා. සිංහල අර්ථයක් තිබෙනවා. ඉතින් ඒවත් හොඳින් පුහුණු වෙන්න පුහුණු වුණාට පස්සේ මේ අර්ථයත් ඔබ වටහා ගන්න. එතකොට ඔබට ඔබගේ ඉංග්‍රීසි පෙළ පොතේ තියෙන ඒ රීඩින් කම්ප්‍රිහෙන්ෂන් එහෙම නැත්නම් ඒ ඡේද දීලා ඒවෙන් ප්‍රශ්න අහද්දී ප්‍රශ්නේ මොකක්ද කියලා තේරුම් ගන්න පහසු වෙනවා. ඒ තුලින් උත්තරේ ගොඩනගන්නත් පහසු වෙනවා.